අයිබෝන් කියලා පිළිගන්නවා HID TV e-school වෙතින් ගෙන එන computational thinking තුන්වෙනි එපිසෝඩ් එකේ flowchart part 1 වැඩසටහනට. අද අපි කතා කරන්න යන්නේ flowchart ගැන. අපි කලින් කතා කරා කොහොමද ප්‍රෝග්‍රෑම් එකක් වැඩ කරන්න කියලා. ඉතින් දැන් අපි කතා කරන්න යන්නේ කොහොමද flowchart එකක් හදාගන්නේ කියලා. flowchart පාලන ව්‍යුහ තුනක් තියෙනවා. අනුක්‍රමණයක්, එහෙමත් නැත්නම් sequence එකක්. දෙවැනි එක තේරීම, එහෙමත් නැත්නම් සිලෙක්ෂන් එකක්. තුන්වෙනි එක පුනර්කරණය, එහෙමත් නැත්නම් රිපිටිෂන් එකක්. අපි ඉස්සරහට මේ පිළිබඳ එකින් එක කතා කරමු. ඔයාලා ෆ්ලෝචාර්ට් එකක් අඳින්න කලින් දැනගෙන ඉන්න ඕන ප්‍රධාන සලකුණු, එහෙමත් නැත්නම් සංකේත පහක් තියෙනවා. ඒ තමයි පළවෙනි එක ස්ටාර්ට් ඉන් සිම්බල් එක. මේ සිම්බල් එක පාවිච්චි කරන්නේ ෆ්ලෝචාර්ට් එක පටන් ගනිද්දී අවසානයේදී. දෙවැනි එක arrows. මේ සිම්බල් එක සියලුම සිම්බල් කනෙක්ට් කරන්න, එහෙමත් නැත්නම් සම්බන්ධ කරන්න පාවිච්චි කරනවා. තුන්වෙනි එක input output. දෙයක් input කරන්න හරි output එකක් ගන්න ඕන නම් මේ සිම්බල් එක පාවිච්චි කරනවා. process. අපිට දෙයක් process කරන්න නම් මේ සිම්බල් එක පාවිච්චි කරනවා. decision. අපිට යම්කිසි තීරණයක් ගන්න ඕනේ නම් මෙන්න මේ සිම්බල් එක පාවිච්චි කරන්න සිද්ධ වෙනවා. මෙන්න මේ සිම්බල් ටික හොඳට ඔයාලට මතක තියාගන්න සිද්ධ වෙනවා. හරි, අපි දැන් sequence flow chart එකක් හදාගන්නේ කොහොමද කියලා බලමු. අපිට ඕන කියමුකෝ අපි numbers දෙකක් input කරාම ඒකේ එකතුව අපිට පෙන්වන program එකක්. මෙන්න මෙහෙමයි මේ flow chart එක අඳින්නේ. මුලින්ම program එක පටන් ගන්නවා. start. ඊට පස්සේ අපිට ඕන කරන numbers දෙක අපිට input කරන්න ඕන වෙනවා. ඒ කියන්නේ input numbers. ඊට පස්සේ ඒක එකතුව ඕන විදියට අපිට කියන්න සිද්ධ වෙනවා total සමානයි number 1 plus number 2. ඊට පස්සේ ඒ ගත්තු එකතුව අපිට print කරන්න ඕන වෙනවා. අන්තිමට ඒ program එක අවසන් කරන්නත් සිද්ධ වෙනවා. හොඳට මතක තියාගන්න මේ හැම සිම්බල් එකක්ම එකින් එකට පිළිවෙලකට තියෙන්න ඕන. ඒ වගේම arrows මගින් සම්බන්ධ වෙන්නත් ඕන. ඔන්න ඔහොමයි flowchart එකක් නිර්මාණය කරගන්නේ. අපි තව උදාහරණයකට යමු. අපිට ඕන වෙනවා සමචතුරස්‍රයක පරිමිතිය ගන්න පුළුවන් ප්‍රෝග්‍රෑම් එකක්. මුලින්ම මං කලින් කිව්වා වගේ start. ඊළඟට අපි සමචතුරස්‍රයක එක් පැත්තක දිග x කියලා සැලකුවොත් input output සිම්බල් එකක් ඇතුලේ input x කියලා ඇතුළත් කරන්න ඕනේ. ඊළඟට අපි කියන්න ඕනේ වෙන්න ඕන දේ. ඒ කියන්නේ පරිමිතිය p කියලා ගත්තොත් p සමානයි x වැඩි කිරීම 4. හරි. ඊළඟට මේ ගත්ත උත්තරේ අපිට පෙන්ව ගන්න ඕනේ නම් display p කියන output symbol එක යොදන්න සිද්ධ වෙනවා. අවසානයේට මේ program එක අවසන් කරන්න in කියන symbol එක ඇතුලේ in යොදන්න සිද්ධ වෙනවා. හොඳයි. flowchart පිළිබඳ යම්කිසි දැනුමක් ඔයාලට යන්න ඇති කියලා හිතනවා. අපි ඊළඟ part එකෙන් තෝරා ගැනීමක්, එහෙමත් නැත්නම් selection flowchart එකක් හදාගන්න විදිය ඉගෙන ගමු. තවදුරටත් මේ ගැන අධ්‍යයනය කරන්න කියන ගමන් අදට සමුගන්න. ඒ වගේම අපිව subscribe කරන්නත් අමතක කරන්න එපා. ස්තුතියි.